කටුන් පෙළ බලන්නටයි සූදානම් වෙන්නේ. රුපියල් දසදහසක පඩි වැඩිවීම දැන්ට 8000ක් හම්බෙලා තියෙනවා. ඒකත් එක්ක සමහර ගෙවල් වල මෙන්න මේ වගේ දේවල් වෙනවාද කියන්න දන්නේ නැහැ. රිවිරේ කැමිලස්ගේ දවසේ ටොක්ක බලන්න. මෙන්න ඒ පඩිය අතට අරගෙන පෙබරවාරි පඩිය වෙන්නේ නැති ගෙදර එනවා තාත්තා. එන්නේ එකක් නෙමෙයි බෝතලෙත් අරගෙන හතර ගාතෙන් එන්නේ. තවත් එක්කෙනෙක් කුදලගෙන ඉන්නේ. ඒක දන්නේ නැහැ. පුංචි දුව කෑ ගහනවා. අම්මේ තාත්තට 10000කින් පඩි වැඩි වෙලා කියලා. ඒ වැඩි වෙලා ගෙදරෙපු ආකාරය. ඊළඟට අද පත්තරේ අවන්ත ආටිකලගේ කාටුනේ ඉමේ. ඉන්දු ශ්‍රී ලංකා දීවර ප්‍රශ්න ගැන මේ දවස්වල කතා කරනවානි තඩි මාළුවෙක් හම්බෙලා. දෙරටේ නායකයෝ දෙන්න ඉන්නව අර බලන්න ඉන්දිය අග්‍රාමාත්‍යරයා මාළුවව කන තැන. අපේ නායකයාට අපේ ජනාධිපතිතුමාට මොනක් තියෙන්නේ කොරපොතුයි ඔක්කොමත් එක්ක වලිගි හරිය තමයි අහුවෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි සූදානම් වෙනවා ලංකාදීපයේ දාසහ පොළානගේ ස්වාරිස් කාටුනේ බලන්නට. නුගේගොඩ රැලියෙන් පස්සේ වෙන දේවල් අර බලන්න කට්ටඩි මහත්තයද කියලා හොඳට බලන්න. නෑ මේ ඉන්නේ ජනාධිපතිතුමා මොනවද කරන්නේ ගිරේකුත් අරගෙන මොනවද මේ සූදානම් වෙන්නේ. මෙන්න දෙහි කපනවා කපලා ස්වාරිස්කෙන් ආනවා නුගේගොඩ ගිය තව කවුද ඉන්නේ කියලා හොඳට බලන්න. එහා පැත්තේ කපපු දෙහිවල ප්‍රමාණය ලේසි නෑ සෙල්ලන්නේ තවත් කවුද ඉන්නේ කියලා අහන්නේ. ඒ තරමට නුගේගොඩ ගියාද. දිවයිනේ උදේ විමර්ශනගේ ඇතුල් පිටු කාටුනේ අයි මේ. අපි සූදානම් මේ කාටුනේ පිළිබඳව ඔබට කතා කරන්න. ජාතික ආණ්ඩුව කියන නෑඹලිය හරි මොකක් හරි එකට මේ උත්සාහ දරන්නේ සියලු දෙනාව ඇතුල් කරගන්න. කවුද? අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහත්තයා. ඒ අතරේ ජාතික ආණ්ඩුව කියන සංකල්පයෙන් පැනලා යනවා ගෙම්බු ටිකක්. ඒ ගෙම්බු ටිකක් පැනලා යන ආකාරය හොඳට බලාගන්න ඔබට පුළුවන්කම තියෙනවා. ගෙම්බු පැනලා යෑමයි. ඊළඟට අපි යනවා ලංකාදීප පත්‍රයේ තිලකගේ තුන්මංසල කවියට. මෙන්න කවිය. ඉටුකර මිස පොරොන්දුව අපි රටට වුණ නොතබමු චන්ද දින සීයක් ගෙවුණු තැන. කියමින් සැරෙන් රාජිත ඉදිරියට පැන තව නැටුමකට සැරසෙන හැටි බලනු මැන. තවත් නැටුමකට සැරසෙනවා කියලායි කියන්නේ. අගමැති සිහිනය නැහැයි කියලා කියන කෙනා නින්දෙදි කියන්නේ මොකද්ද? නින්දෙන් මොනවද කියන්නේ කියලා ලංකාදීපයේ 30 ඒවා 20 ගේ හිනාවැස්සෙන් බලමු. මෙන්න බලන්න. අගමැති අපේක්ෂකකම හිතේ තියාගෙන නින්දට ගිහිල්ලා නිමල් සිරිපාල සිල්ලා මහත්තයා කොට්ටේ බලන්න මොකද්ද තියෙන්නේ කියලා මලක් තියාගෙන ඉන්නේ. ඒ අතරේ හීනෙන් මොනවද කියන්නේ? සුවඳ දැනී දැනී දැනෙනවා. සිහිනෙන් අවදින්නේ. හැබැයි ප්‍රශ්නෙකට තියෙන්නේ ඒ සිහිනයට ඉටු කර ගැනීමට ගැටලු බාධක තියෙනවා. ලංකාදීපේ දාසගේ කාටුනේ අයි මේ. මේ බලන්න කොළපතේ මොකද්ද තියෙන්නේ? අත්සන් දසලක්ෂය. මේ අත්සන් දසලක්ෂය කියන කොළපත අරගෙන පොඩි ෂෝට් එකකුත් ඇදන් උදේගම්මන් පිළ මහත්තයා ඒකට නගින්න කියලා මහින්ද රාජපක්ෂ මහත්තයාගෙන් ඉල්ලීමක් කරනවා. ඔව් හිතන්නේ ඒ තමයි හොඳම වාහනය කියලා සද්දකුත් දානවා බ්‍රුම් බ්‍රුම් ගාලා. අමුතු සද්දත් එක්ක අරගෙන යන්න ඒ සූදානම් වෙන්නේ. තව එක අත්සනක් අඩු වෙලා ඒතුමාගේ ගෙදරට ගිහිල්ලා උදේගම්මන් පිළ. මෙන්න ලංකාදීපයේ තලන්ගේ ඒතුමා. ගෙදරට ගිහිල්ලා ඒතුමාට කියනවා උදේගම්මන් පිළ මහත්තයා මයින්ද ඕනේ කියලා අත්සන් දසලක්ෂයක් ගන්න පෙත්සමට තව එකයි අඩු. අනේ ගහන්නකෝ මේකට ඔබතුමාගේ කණ අත්සන. එතකොට ඒතුමා අත දික් කරලා කියනවා ඈ බං මහින්ද එපා කියලා ලක්ෂ 62ක් ඡන්දෙ දීලා තියෙද්දි ඔය රෙද්දෙන් නැති වැඩේ මොකද්ද කියලා අත දික් කරලා අහද්දි හොඳට බලන්න දැන් උදේ ගම්මන් පිළගේ ස්වරූපේ ඉන්න ආකාරය සහ සරම තියෙන තැන සමගන්න අපි හැමෝම.